हरे हरिपुते वणक्कम आयबोवान सिरुदिनातम सुब संध्यावक प्रार्थना करनवा हत श्रेणी क्लास पुते अद हवस पहाय नमुत अपगे प्रदेश वलट मे विद्दी श्रीलंका पवतिन विदुडि अर्बुदयक् ඉතින් අපගේ ප්‍රදේශවලට පුතේ විදුලි විසන්ධි කරනවා කියලා දැනුවත් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට ක්ලාස් එක පුතේ රෙකෝඩින් එකක් දාන එක මට මහලු දෙයක් නෙමෙයි. ඒක මට රෑ ටයිම් එකක් අල්ලලා රෙකෝඩින් කරලා ඒක දාන එක මහලු දෙයක් නෙමෙයි. නමුත් එක දරුවෙක් හරි සම්බන්ධ වෙලා වැඩේ කරගන්නවා නම් ඒක තමයි වටින්නේ. ඉතින් සම්පූර්ණ සිකුරාදා දවස මම ඔයාලගේ ක්ලාසස් වෙනුවෙන් කැප කරලා තියෙනවා. ඉතින් ඒක නිසා මට පාසල් ඩයිට් ලැබිලා වෙලාව තියෙනවා ඔයාලගේ ක්ලාස් එක මේන්ටේන් කරගෙන වැඩේ කරන්න. ඉතින් අපි දැන් මේ වෙද්දී හත වසරේ පළවෙනි පාඩමේ පොඩක් ප්‍රවේශය අරගෙන තියෙනවා. ඉතින් අපි ගොඩක් ඉස්සරහින් දැන් ඉන්නවා පාසල් එක බලනකොට පස්සේ. ඉතින් අපිට පුළුවන් හැකි ඉක්මනින් අපි පළවෙනි පාඩම ඉවර කරලා අපි දෙවෙනි පාඩමට යන එක තමයි පුතේ අපේ බලාපොරොත්තුව. ඉතින් ඒක අනිවාර්යෙන් කරනවා. අනිවාර්යෙන්ම කරගැනීමේ බලාපොරොත්තුවෙන් අපි යන් අපේ ඉදිරි වැඩවලට. හරි. පෙළගන්න සියලු දෙනාම අපි ගිය සතියේ කතා කරා අපේ දුර පුතාලත් එක්ක පළවෙනි පාඩමේ මෙන්න මේ ෂෙප් පාඩු ඔන්රු සහ සොල්ලරි මුහන් ටික ඒ වගේම සර් ක්‍රියාකාරකමක් දුන්න වචන ලියන්න කියලා මම හිතනවා දැන් ඒක කරලා ඇති කියලා. ඉතින් අපි ඉතුරු ටික ඉක්මනට හරිම නියමයි කියලා වැඩේ කරගෙන යන එක තමයි තියෙන්නේ. හරි. පෙළගන්න අච්ච පොතේ 4 වෙනි පිටුව ඔක්කොමල 4 වෙනි පිටුවේ ෂෙප් පාඩු 2 මම හිතනවා දැන් ගොඩක් ඉස්කෝලවල දැන් අච්ච පොත් ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒක නිසා දැන් PDF ඒව අවශ්‍ය වෙන්නේ නැහැ ඔයාලට. නමුත් වැඩේ තව පහසු වෙන්න සර් ස්ක්‍රීන් ෂෙයාර්ස් දාලා කරනවා. එතකොට අපිට අපේ වැඩේ ඉතාමත්ම සාර්ථකව කරගැනීමේ හැකියාව තියෙනවා. පුතේ පොඩ්ඩක් සිග්නල් වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා. සිග්නල් හේතුව තමයි දැන් විදුලි අර්බුදයක් එක්ක අපේ ප්‍රදේශ වලට ගොඩක් මේ සිග්නල් පැමිණීමේ අඩුපාඩුවක් තියෙනවා. ඉතින් ගොඩක් ඔන්ලයින් ක්ලාසස් වලට මේ වෙද්දි ලොකු හානියක් වෙලා තියෙනවා. ඉතින් ඒව දැනගෙන තමයි මේ හැම දෙයක්ම කරන්නේ පුතේ. ඉතින් එහෙම යම් කිසි ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යයෙන්ම හැකි විගස ක්ලාස් එකෙන් ලියු වෙලා නැවතත් ලොග් වෙන්න. එතකොට ඒක හරියාවි. හරි නේද? හරි. අපි බලමු ෂෙප් පාඩු 2. කිසි කලබලයකින් තොරව අපි ලස්සනට අපේ වැඩේ කරගෙන යමු. හරි පුතේ බලමු. උරේ යාඩලේ සෙවි මනුප්පෝම් සරිප්ලයි ඉදුවෝම්. බලන්න පුතේ උරේ යාඩලේ සෙවි මනුප්පෝම් පුතේ උරේ යාඩලේ කියන්නේ පුතේ සංවාදය ලියගමු. සංවාදයට සවන් දෙමු ලියගමු පුතේ. සංවාදයට සවන් දෙමු. හරි අවබෝධයෙන් ලියාගන්න. සංවාදයට සවන් දෙමු. සංවාදයට සවන් දෙමු. සංවාදයට සවන් දෙමු. සරිපුලයි ඉදුවෝම් හරි වැරදි යොදමු. සරිපුලයි ඉදුවෝම් හරි වැරදි යොදමු. ඉන්ද වාක්‍යම් මීඳුම් වසිපෝම් උරේ යාඩලේ ඉසෙයි මඩුපෝම් සරිපුලයි ඉදුවෝම්. උදේ උරේ යාඩල කියලා කියන්නේ සංවාදය. උරේ යාඩලේ ඉසෙයි මඩුපෝම් සංවාදයට සවන් දෙමු. සරිපුලයි ඉදුවෝම් හරි වැරදි යොදමු. මුලාම් වාක්‍යම් පර්පෝම්. පළවෙනි වාක්‍යය අපි බලමු. පුදිය නන්බිගින් පෙර් ජනනි. මගේ පුතේ පුදිය කියනවා අපි අලුත්. පුදිය නන්බිගින් පෙර් ජනනි. අපි ලියාගමු තේරුම. අලුත් මිතුරියගේ නම ජනනි. ලියාගන්න පළවෙනි වාක්‍ය. අලුත් මිතුරියගේ නම ජනනි. පුදිය නන්බියින් පෙර් ජනනි. අලුත් මිතුරියගේ නම ජනනි. අලුත් මිතුරියගේ නම ජනනි. අලුත් මිතුරියගේ නම ජනනි. ඉඳ වාක්‍යයෙන් සරි අලුත් කුලයි. ඒ වාක්‍ය හරිද වැරදිද මම අහමු දරුවෙගෙන් අපි බලමුකෝ. අක්ලා ඉඳ වාක්‍යයෙන් සරි අලුත් කුලයි. ඒ වාක්‍ය හරිද? සර් පිලේ. සර් පිලේ. ආ නෑ නෑ සර් නෑ මේ සරි සරි. සර් පිලේ නෝ. සරි සර්. හරි. සර් පිලේ තමයි ඉතින්. ඔව් සර් පිලේ. හරි. ඒ වාක්‍ය හරි පුතේ. පුදිය නන්දීන් පෙර් ජනනි. අලුත් මිතුරියගේ නම ජනනි. ඒ වාක්‍ය හරි.
මං කැමති ඔයාලා ඉක්මනටම ලියන පොතත් අරගෙන දිනේ දාලා ෂර්ට් පාඩු ඉරඬු කියලා ලියා ගන්න ඔය ටග් ගාලා ඉක්මන් කරන්නකො අපිට එතකොට ඒ වැඩේ ඉක්මනට කරගෙන යන්න පුළුවන් මේ පාඩම ඉවර කරන්න බය වෙන්න එපා හේතුව තමයි දැන් අලුත් චක්‍රලේඛනයක් නිකුත් කරලා දෙනවා පාසල් වලට පුතේ අප් දැන් අප්‍රේල් 18 න් පස්සේ ඒ කියන්නේ දැන් මේ ගියසත් මේ පහුවෙච්ච සඳයි ඉඳන් ඔයාලගේ පාසල් වාරයේ ක්‍රියාත්මක වෙන්නේ දෙසැම්බර් මාසෙ 23 දක්වා විතරයි අපි හැකියි විගස අප්‍රේල් මාසෙ පැත්තකින් තියන්න මැයි ජූනි ජූලි අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් ඔන්න ඔය මාස 8 ඇතුලේ ලොකු වැඩකන්දක් කරන්න තියෙනවා මාස 8න් පාඩම් 12ක් මගේ සිලබස් එක තුල ඉවර කරන්න ඕන ලේසි නෑ හරිද වැඩ ගොඩයි ඒක නිසා ඒක අරමුණ තුල තියාගන්න ඒ අරමුණ තියාගෙන වැඩ ටික කරගමු හරි පුතේ ලියන පොත් අරගෙන ටක් ගාලා දිනේ දාගෙන ෂේප් පාඩු ඉරඬු කියලා දාලා මේම ඉන්ස්ට්‍රක්ෂන්ස් ලියන්න ඕනේ නෑ මේ කළු පාටින් දෙන එක ලියන්න ඕනේ අංක එක කියලා දාලා පළවෙනි වාක්‍ය ලියාගෙන හරි දාගෙන ඉක්මන් කරන්න ඉක්මන් කරන්න එතකොට වැඩ ටික ඔක්කොම කම්ප්ලීට් ඉක්මන් කරන්න ඉක්මන් කරන්න එතකොට වැඩ ටික කම්ප්ලීට් කරගෙන යනවනේ එතකොට හරිම නියමයි එතකොට සර් පිළේ තමයි අක්කා සර් පිළේ හොඳයි ඔයාලගේ වාර විභාග ලකුණු ගැන ඇත්තටම සතුටුයි අට වසරෙත් ඉන්නවා ත්‍රිකුණාමලයේ අපේ මේ අනුෂි හොඳයි එයා තමයි ඉස්කෝලේ වැඩිම ලකුණු තිබ්බා ඉතින් කට්ටිය වැඩිම ලකුණු දරින ටීම් එකේ ඉන්නවා ලකුණු දිනවා හොඳයි සතුටුයි මට ඔයාලගේ මාත් එක මාස ගාණක් වැඩ කළා ඉදිරියට වැඩ කරගෙන යන දිනීම වැඩ ටිකක් කරන්න පුළුවන් ඉක්මන් කරන්න ෂේඩ් පාඩු ඉරඬු කියලා දාලා ටග් ගාලා වාක්‍යකම ලියන්න මං කරමු ඔයාලා කියන විදිහට වැඩ කරන්න ප්‍රතිඵල ටික මං හදලා දෙන්නම් මේ දවස්වල තියෙන වැඩ කන්දේ හැටියට බලන්න කොණ්ඩේ කපා ගන්නවත් වෙලාවක් නැහැ ඒක. වයසයිද? ඕ වයසට කිලා. හොඳට වැඩ කරන්න. මේ වෙලාවේ ශ්‍රී ලංකාවේ තියෙන ආර්ථික තත්ත්වය ඇත්තටම ධර්මීය පුතේ. ඇත්ත කතාව. ඒක හොඳටම ඇත්ත. හාල් කිලෝ එකක් කීයද? දැන් සැපද කියලා තමයි අහන්න දෙන්නේ. නේද? දැන් සැපද කියලා තමයි අහන්න දෙන්නේ. මේක නිසා හාල් කිලෝ එකක් කීයද හැම දෙයක්ම එක තමයි ඔයාලට නිමාපිය උගන්වන්නේ. ඉතින් ඉගෙන ගැනීමකින් තොරව ජීවිතේ ජයග්‍රහණය කිරීමක් නෑ පුතේ. ඒක හොඳට මතක තියාගන්න. මතක තියාගෙන වැඩ ටික හරියට පිළිවෙලට කරත් ඉක්මන් කරන්න පළවෙනි ප්‍රශ්න තුන ලියාගන්න. එතකොට හරි. අපිට එතකොට අච්චු පොතේ ලියන පොතේ දෙකේම තේරුම් ටික ටක් ගාලා ලියාගන්න පුළුවන්. ප්‍රශ්න තුන ලියලා ඉවරයි ඉන්නව නම් අනිත් අය ලියනකම් පිළිතුරු ටික හදන්න. දැන් ඔක්කොටම අච්චු පොත් හම්බෙලා නේද තියෙන්නේ? මං හිතනවා හම්බෙලා ඇති කියලා. නෑ නෑ අපි ඉස්කෝලවල දුන්න අච්චු පොත් ටික ඔක්කොම. විද්‍යාව තමයි නියම වැඩේ. හරිද? අටේ හරි නවයේ හරි මට මතක විදියට. පළවෙනි පොත පළවෙනි පොත ළමයින්ට දීලා නැහැ දෙවෙනි පොත දීලා. මාර වැඩ ළමයි ඔය තියෙද්දි hina වෙනවා ඉතින්. උපන් කරා. අද අපි ඉවර කරගන්න බලමු සංස්කෘත අක්ෂර ටිකක් ඉවර කරගෙන. ඉක්මනට වැඩ ටික ඉවර කරගන්න බලමු. එතකොට දවසකට කරන වැඩ ප්‍රමාණයක් තියෙනවනේ අපිට.
මගේ ටාගට් එක තමයි අද කොහොම හරි මේ හරියට විතරේ නේද ඔව් මේ මෙච්චර නම් ඉන්න බෑ මේ හරියට විතරේ එන්න පුළුවන් හරියට වැඩ ටික කරොත් ඔයාලත් වේවි කරමු කරමු බැරි නෑ පුළුවන් මගේ PC ක්ලාස්ස් වල ග්‍රේඩ් 7 එකේ දැන් යන්නේ දෙවෙනි පාඩමේ අන්තිම දෙවෙනි පාඩමේ අන්තිම යන්නේ ఫిజికల్ క్లాసెస్ వల వాళ్ళకి కొంత పరక్కున అవుర్దుని వాడుబట్ ఏ మమనం అవుర్దుని వాడుకున్నే మమ అవుర్దుని వాడుకున్నే ఫిజికల్ క్లాసెస్ వల ఫిజికల్ క్లాసెస్ వల మనం అవుర్దుని వాడుకున్నే 13 14 విచి క్లాసెస్ ఇతరై అని ఇకక్కత్ మన్ని వాడుకున్నే వాడుదియ దెన్ కరన్న దేపుతే వాడుదియ పొలువం అపిటం గెదర వేళా ఇన్న పొలువం నమొత్ నివాడువక్ దెన్ అవశ్య నహ మాస 8 కిన్ సిలబస్ ఎక ఇవర కన్నే లేసి సెల్లమద్ద ఆ ఏనటక్ గ్రేడ్ 6 వగే నేమే మేక గ్రేడ్ 7 ఎక పొడక్ అమారుయి अंतर्गत अमारो विषय कर्म अमारो इधर अत्यावश्य प्रश्न तुरंत हैंड रेज मार्क मैं आप तरशिया विनती भी आलू अद तरशी तरुषी उंगल पाठशाले पेर स्वर्णमाली स्वर्णमाली एंड स्वर्णमाली उंगल ऊर एदु कंडी कंडी सॉरी स्वर्णमाली तामली येनो दानी टाइप मन करमु ओहम नंबे मन करंद හරි වැරදි දාන්න බලන කට්ටිය සර් පිළේ තමයි ඉතින් සර් පිළේ සර් පිළේ සර් වැරදි කොහොමද ආද අනුදිල එහෙම නැද්ද අනුදිල් මාෂල කට්ටිය නාගේ නේද ඇයි ඉස්කෝලේ ගිහිල්ලාදී වල පරක් වෙනවද අක්කා ඉස්කෝලේ ගිහින් ඉඳලා සාමාන්‍යයෙන් කී දෙනද ඔයා සර් සාමාන්‍යයෙන් දෙක විතර එනවා जननी लिया නැතනම් අලුත් මිතුරියගේ නම ජනනි ක්‍රියාගම අලුත් මිතුරියගේ නම ජනනි අලුත් මිතුරියගේ නම ජනනි ඉද වාක්‍යයම් සරි ඒ වාක්‍ය පුතේ හරි හරි අපි බලමු ඉරණ්ඩාවදු වාක්‍යයම් පාරුංගල් ජනනියන් පළෙය පාඩශාලේ ශ්‍රී වික්‍රමසිංහ විද්‍යාලයම් සරි බලමු ජනනියන් පළෙය පාඩශාලේ ශ්‍රී වික්‍රමසිංහ විද්‍යාලයම් ඉඳ වාක්‍යම් පින්බෝ සිංහල මොළයේ පෙරපෝ අපි දැන් මේ වාක්‍ය සිංහල භාෂාවට පරිවර්තනය කරමු මං පුතේ ජනනියන් පළෙය පාඩශාලේ ලියගම් පුතේ जननिगे पेरणि पासल श्री विक्रम सिंह विद्यालय जननिगे पेरणि पासल श्री विक्रम सिंह विद्यालय श्री विक्रम सिंह विद्यालय श्री विक्रम सिंह विद्यालय श्री विक्रम सिंह विद्यालय इंद वाक्य सरियल पुलाई अपि अहम कालम दहन मेत्मी मेत्मी देवनी वाक्य हरद वेरदी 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 ऐ वेरदी वेंड हेतु इंद कारण मुखद वेरदी हेतु
ශ්‍රී වික්‍රමසිංහ පාසල නෙමෙයි. මොකක් මොකක්ද ඉස්කෝලේ නම? පාසලේ නම මොකද්ද? දන්නේ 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 දෙන්න විදියක් නැහැ. හරි කවන්නේ. හරි පුතේ දෙවෙනි එක වැරදි පුතේ. ජනනිගේ පරණ පාසල ශ්‍රී වික්‍රමසිංහ. ඔව්. ස්ක්‍රීන් එකේ දාලා තියෙනක මට පේන්නේ නැහැ. ස්ක්‍රීන් එකේ දාලා තියෙනක පේන්නේ प्रश्न අනිත් අයටත් එහෙමද සර් පේන්නේ නැද්ද ස්ක්‍රීන් ෂෙයා පේන්නේ ස්ක්‍රීන් ෂෙයා එක පේන්නේ නැද්ද ස්ක්‍රීන් ෂෙයා එක පේනවා හරි අපි බලමු ජනනිගේ පරණ පාසල ශ්‍රී වික්‍රමසිංහ විද්‍යාලයයි පුතේ ඒ වාක්‍ය වැරදි ඒකට හේතුව තමයි ජනනිගේ පරණ පාසල ශ්‍රී වික්‍රමසිංහ විද්‍යාලය නෙවෙයි පුතේ ශ්‍රී රාජ සෝරි श्री सरस्वती विद्यालय එතකොට දෙවෙනි වාක්‍ය වැරදි බලන්න තුන්වෙනි එක ශිවාවින් ඌර් හර්ටන් ලියාගන්න පුතේ තේරුම ශිවාගේ ගම හැටන් ලියාගන්න ශිවාගේ ගම හැටන් තුන්වෙනි එක ශිවාගේ ගම හැටන් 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 शिवागी गम हैटन हर शिवागी गम हैटन इतना हर दे वैरदी दे तो ते एक अत वैरदी एक इतना हेतु तमाए शिवागी गम हैटन में देही वल शिवागी गम हैटन में देही वल तो बोलते तुम वे नहीं कात वैरदी पलवे नहीं का हरी देव नहीं का वैरदी तुम वे नहीं कात වැරදි ওই විදිහට තමයි ඒකේ පිළිතුරු ටික එන්න ඕනේ උපන් කල් එක මාක් කරගමු උපන් කල් මාක් කරගන්න හරි මම හිතනවා ඒකත් අපේ කුංචි දූල පුතාලා සාර්ථකව ක්‍රියාකාරකම කරගෙන අවසන් නැති කියලා. හරි අපි බලමු ඊළඟට. පුතේ දැන් අපේ කුංචි දූල පුතාලට මතකයි අපි මේ පාඩමේ ෂෙඩ් පාඩු ඔන්රු. ඒ කියන්නේ ක්‍රියාකාරකම් අංක 1 අපේ කුංචි දූල පුතාලත් එක්ක අපි තුන් දෙනෙක් අරගෙන සංවාදශීලීව අපේ වැඩසටහන කරා. ඉතින් අන්න ඒක තමයි අලුත් ෂෙඩ් පාඩු ඔන්රුලද. චරිතවලට බෙදී ඉක්මන් කරන්න චරිතවලට බෙදී කියවමු චරිතවලට බෙදී කියවමු ලියාගන්න චරිතවලට බෙදී කියවමු චරිතවලට බෙදී කියවමු චරිතවලට බෙදී කියවමු චරිතවලට බෙදී කියවමු හරි
එතකොට පුතේ අපි ඒක කලින් කරා අපි දූර පුතාලත් එක්ක කොහොමද කරේ අපි දරුවෝ තුන්දෙනෙක් තෝරගෙන ජනනි ශිවා සහ දීතා කියන තුන්දෙනා විදියට චරිතවලට බෙදලා දීලා අපේ පුංචි දූර පුතාලට ඒ අවස්ථාව ලබා දුන්නා කොහේතුවක් විස ඉතාමත්ම ක්‍රමවත් විදියට අපේ පුංචි දූර පුතාලට යෙදෙන්න හරි අපි බලමු ඊළඟට ෂෙඩ් පාඩු නාංගෝ හරි පුතේ මේක පොඩ්ඩක් අමාරු වැඩක් හේතුව තමයි ඔන්ලයින් දරුවෙකුට මේ වගේ අක්ෂරයක් අතින් ලියවන්න අපිට බැහැ ඉතින් ඒකට කොඩිතුවක් කුස දාන පුංචි කොඩිතුවක් ට්‍රික්ස් එක තමයි ඊළඟට කියලා දෙන්න හදන්නේ ඒක කියලා දෙන්න කලින් අපේ පුංචි දූල පුතාලා මුලින්ම ලියාගමු පුතේ ඉන්ස්ට්‍රක්ෂන් එක බලමු පින්වරුම් එලුත්තුක් කලේ අවදානි පොම් ලියාගමු පුතේ පහත දී ඇති ලියාගන්න තේරුම පහත දී ඇති පහත දී ඇති පහත දී ඇති පහත දී ඇති එලුත්තු කලේ අවදානි කොම් අකුරු වලට අවදානය යොදමු ලියා ගන්න පුතේ පහත දී ඇති අකුරු වලට අවදානය යොදමු හරි අවබෝධුන් ලියා ගමු පහත දී ඇති අකුරු වලට අවදානය යොදමු පහත දී ඇති අකුරු වලට අවදානය යොදමු පහත දී ඇති අකුරු වලට අවධානය යොදමු හරි ඔන්න අපේ පුංචි දූල පුතාට පුංචි වැඩක් තියෙනවා ඔය කොඩිතුවක් ට්‍රික්ස් එක හොඳට අනුගමනය කරන්න එතකොට ඔයාලට මේ කතා කරන්න තියෙන අකුරු පහ ගැන අවබෝධයක් එනවා අනිවාර්යෙන්ම මුලින්ම පුතේ කරන්න තියෙන්නේ අපේ පුංචි දූල පුතාලට මෙන්න මේ අකුර උඩ පැන්සලෙන් මුලින් ලියන්න මේ අකුර උඩ පැන්සලෙන් ලියන්න බලන්න මුලින්ම මේ අකුර උඩ පැන්සලෙන් මුලින්ම ලියලා ඊට පස්සේ මෙන්න මෙතනට එමු බලන්න මෙතන පේනවා අපේ පුංචි දූල පුතාලට ඊ හිස් තියනවා මේ ඊ හිස් වලින් පෙන්නනවා මේ අකුර කොහොමද ලියන ආකාරය කියලා ඊට පස්සේ මෙතනත් ලියනවා මෙතන ලියලා අතට පොඩ්ඩක් හුරු වුණාට පස්සේ අපි නැවතත් පුතේ මෙන්න මෙතන මේ විදියට මෙතන මේ ඉඳ තියෙන තැන පුංචියට ලියනවා පළවෙනි අකුර කරමු ඉක්මනට හරි ඉක්මන් කරන්න බලන්න හරි මන්නේමයි අච්චුපතේ කරන්න අච්චුපතේම කරන්න දැන් අච්චුපත ඔයාලට දීලා තියෙන්නේ අච්චුපත කරන්න අයියෝ වෙන කොළවල ලියන්න එපා අච්චුපතේ කරන්න ඒ අකුරු පහම වේගෙන් ලියාගෙන යන්න බලන්න හොඳයි හොඳයි තරුෂි නියමයි ඊළඟ අකුරත් යන්න තරුෂි කට්ටිය දැන් සම්බන්ධ වෙලා සම්බන්ධ වෙන්නේ නේද මොකෝ ප්‍රශ්නේ අපේ මෙයාගේ මිනිටු යාළුවා මෙයා නේද ගිහන්සා නේද ගිහන්සා බෝසදී නේද දැක්කා හෝමාගම කියලා දාලා තියෙනවා ඒකයි මම දැක්කේ හරි පුතේ හොඳයි මිනිටි ඊළඟ එකත් ලියන්න ඊළඟ අකුරු ටිකක් ලියන්න අග්ගල අකුරු පහම ලියන්න ලිව්වද හොඳයි නියමයි ඔය අන්තිම අකුර ලියද්දි නම් පොඩ්ඩක් ඔලුවක් කරකෙන්න ගන්නවා නේද ළමයි ආ නියම අකුරු මොවා අපිට සිලබස් එකේ ඔච්චර අමාරු අකුරු අහුවෙන්නේ නැහැ නමුත් අපි ඕව කුරු වෙන්න ඕන විෂය නිර්දේශය තුළ තියෙනවානේ පුතේ විෂය නිර්දේශය තුළ මේ පාඩමට අදාළව විතරයි අපි ඔය අකුරු කතා කරන්නේ ඉතින් ඊහා ඉතින් ඔය අකුරු සම්බන්ධව මහා ලොකු බැරෑරුම් දේවල් ඉන්නේ නැහැ ඒ ගැන කිසි දෙයකට වරි වෙන්න එපා බය වෙන්න එපා මං කරමු බලන්න හොඳයි තරුෂි ඊළඟ එක පෙන්වන්න බලන්න තරුෂි ඊළඟ ටික අර කිව්ව විදියට මුලින් මේ කළු පාට තීරුව ලියන්න ඊට පස්සේ අර කඩීරි වල ලියන්න පසුව ඒ දෙක අතර ලියන්න හරිම නියමයි පට්ට නියමයි ඔව් ඔව් ඉක්මන් කරමු ඔව බැරි නම් ඉතින් බක්කන්නත් බැ දැන් කල්පනා කරන ඇති කෙනෙක් මට අකුරු ලියන්න බෑනේ
එහෙනම් ඉතින් මට බත් කන්නත් බෑ කියලා නේද? අයියෝ අයියෝ. හොඳයි අක්ලා. ආ ලියලා නේද? හොඳයි. අන්තිම අකුර පොඩ්ඩක් පෙන්වන්න බලන්න අක්ලා. ආ ලියලා දිනවා. හොඳයි. පාර සල් සිඳන් ගනවා. පොයින්ට් එක මං කරා. හරි තරුසි හොඳයි. මගේ ටාගට් එක තමයි මේ මාසෙ ඉවර වෙද්දි පළවෙනි පාඩම් දෙක ඉවර කරලා දාන්නේ කොහොමද? පුළුවන් බැරි නෑ. පුළුවන් නේද? දැන් ලබන සතියක් අපිට තව තියෙනවානේ. ලබන සතියක් තියෙනවා. ඊළඟට මේ මාසෙ සති 4ක් තියෙනවා. ඒතකොට සති 6යි. සති 6 ගැන අද උපරිම වැඩක් කරගන්නවානේ අපි. ඒකට සති දෙක ඉවර වෙද්දි බැරි නෑ පුළුවන්. මෙහෙම කරමු අපි. හතේ දැන් අකුරු ටික ඉවරනාට පස්සේ අපිට තියෙන්නේ අර කෙනෙක් ගැන හඳුන්වා දීම කරන්න. තමන්ගේ ඥාතියෙක් ගැන හරි එහෙම. ඒක කරනගෙන යන අතරේ අපි දෙවෙනි පාඩම පටන් ගමු. එතකොට පළවෙනි පාඩමත් යනවා දෙවෙනි පාඩමත් කම්බයින් දෙකම යතහැයි. ඒක නිසා බලමු බලමු හොඳ වැඩ ටිකක් කරමු බය වෙන්න එපා කිසි දෙයකට. මාස 8 ඉවර වෙද්දි මොන සෙල්ලම ගහලා හරි කොහොම හරි පාඩම් ටික ඉවර කරගන්න. බය වෙන්න එපා. හරිද? හොඳයි පුල්මේ. වැරද ඉක්මන් කරන්න. තව විනාඩි කිහිපයක් දෙන්නම් ඉක්මන් කරන්න ඉක්මන් කරන්න ඉක්මන් කරන්න. මම දවසකට හිතන් ඉන ප්‍රමාණයක් තියෙනවා. අනිවාර්යෙන්ම ප්‍රමාණය ඉවර කරගන්න ඕනේ. නැත්තම් වැඩක් නැහැනේ. අපරාධ නැත්තම්. මං කරමු. හොඳයි තරුසි. හොඳයි අන්තිම අකුර ලියලා දෙන්න. හොඳයි. ඔයාලා හොඳයි අන්තිම අකුර හොඳට අල්ලගෙන තියනවා වැඩි. මගේ ෆිසිකල් පන්ති ආයත අන්තිම අකුර පොඩ්ඩක් අවුල් වුණා. පොඩ්ඩක් අමාරු වුණා ෆිසිකල් ආයත. මං කරා. බිනුදි. හොඳයි බිනුදි. බිනුදි අච්චුපත හම්බුනේ නැද්ද ඉස්කෝලේ? නෑ සර්. අච්චුපත දුන්නේ නැද්ද? කොහොද ඉස්කෝලේ? උඟල් පාඩචාරින් පේරෙන්ද? ආනන්ද බාලිකා විද්‍යාලය. ආනන්ද බාලිකා. එඳ ආනන්ද බාලිකා. උඟල් ඌරේක? තලවතුගොඩේ. තලවතුගොඩේ සරි. අච්චුපත ඉල හම්බේ. හරි හේ තමන් එක මන්නේ මන්නේ. හොඳයි. දැක්කද උනන්දු වේ දරුවල්? අච්චුපත නැහැ. නමුත් පොතේ ලියලා නම් ඉදර පොතේ ලියලා දෙන්නේ මොකද කියලා. ප්‍රශ්නයක් නැහැ. හොඳයි. හරි නේද ළමයි? හරි. දැන් අපේ දූල පුතාලා ලියන පොත අරගෙන පුතේ ලියා ගන්න අනුමාතුකාවක් ෂෙඩ් පාඩු නාන්ගු කියලා. ඉක්මන් කරන්න. ඉක්මන් කරන්න ෂෙඩ් පාඩු නාන්ගු කියලා ලියා ගන්න. ෂෙඩ් පාඩු නාන්ගු කියලා ලියලා මගේ පුතේ දැන් අපි අර පොතේ ලියලා ප්‍රැක්ටිස් වුණ අකුරු පහ tag ගාලා අපි පොතේ ලියා ගමු පොඩ්ඩක් ලොකුවට. තේරුණාද ඔක්කොම වැඩේ? පරංජිදා තේරුණා නේද? ඒකනේ මං කරා. දැන් කට්ටිය සම්බන්ධ වෙන්නේ මොකද? හිමින් බය වෙනවා වගේ කට්ටිය. අද ඉස්කෝලේ ගිහපෝ යාපු හෑන්ඩ් රිස් මාක් එකක් දාන්න පොඩ්ඩක්. අද ඉස්කෝලේ ගියා හෑන්ඩ් රිස් මාක් එකක් දාන්න බලන්න පොඩ්ඩක්. හත් දෙනයි. ඉස්කෝලේ යනවා කට්ටිය නේද? ඒ තෙල් ප්‍රශ්න නැද්ද ඔයාලට? තෙල් ප්‍රශ්න නැද්ද? ආරි ආරි ආරි. ඔයාලට තෙල් ප්‍රශ්න නැහැ. දෙමාපියන්ට තියෙනවා නේද? දෙමාපියන්ට තියෙනවා තෙල් ප්‍රශ්න. ඔයාලට නැහැ. හරි හරි පුතේ හරි. වැඩේ කරමු වැඩේ කරමු වැඩේ කරමු. හරි ඉක්මන් කරන්න. පුතේ අච්චු පොතත් එක්ක නෝට් එක කම්බයින් යන්නේ සර්ගේ වැඩපිළිවෙල හරියට යෙදෙන්න ප්‍රතිඵල ෂුවර්. ඒක ගොඩක් දුර පුතාලට හොඳටම තේරිච්ච දෙයක්. ඉක්මන්
පංකරන් හොඳයි අක්ල පුතේ නියමයි ඉවරයි ස්ක්‍රීන් එකට අල්ලන්න බලන්න ඉතින් ඉවර වෙලා මට පොඩ්ඩක් අකුරු බලන්න කට්ටියගේ ඉක්ලා හොඳයි අක්ල වාර විභාගේ ලකුණු දුන්නද හොඳයි විනුති පුතේ ඔව් සර් දුන්නා ලකුණු කීයද 100 100යි ආ හොඳයි පේපරේ තියෙනවා මට පේපරේ එවනවද පොඩ්ඩක් හා සර් මම එවන්නම් මට විනුතිගේ පේපරේ එවලා තිබ්බා හොඳයි විනුති නියමයි නන්දු නියමයි කෝපි අනිත් අය net me වාර විභාගේ තිබ්බද ඉස්කෝලේ लखनऊ दूर ना थे? काम है। लखनऊ दूर ना कमांगे वांडो हो ना कुछ बात कुछ ऐड है? हम तो थे? हाँ। नेतांग गिनो आ? हाँ हाँ सर। नेतांग गिनो हम तो? हमारे पूल में, हमारे बिनु दी, बिनु दी नहीं है माय। अच्छे पता नहीं क्या ला नेतांग गिन में। हेमद हरे कुपे हरे पंकर काले යනවා මම දවස අර ඔයාලට කිව්ව ප්‍රමාණය කරන්න ඕන හදන වාරය නැත්තම් නිින්ද යන්නේ නැහැ සර් හොඳද ඉක්මන් කරන්න නැත්තම් මම රෑ 12ටත් ක්ලාස් එකක් දානවා ඔයාලට හොඳයි තරුෂි හොඳයි පුතේ තරුෂි මුකුත්ම මේ කලින් වැඩ කරලා නැද්ද අලුත් පුතක් ඒ ආ තරුෂි අලුත් පුතක් ඇයි क्रियाकार உரையாடலில் உள்ள புதிய எழுத்துக்களை இனங்கான் போம் பயன்படுத்துவோம் வியாகம் புதே சம்வாதே திபென சம்வாதே திபென புதிய எழுத்துக்களை இனங்கான் போம் அலுத் அக்குரு හඳුනා ගනිමු සංවාදයේ තිබෙන අලුත් අකුරු හඳුනා ගනිමු සංවාදයේ තිබෙන අලුත් අකුරු හඳුනා ගනිමු හඳුනා ගනිමු අදුත් සොල් පයන්පත්තුවෝ භාවිතා කරමු පයන්පත්තුවෝ භාවිතා කරමු उच्चारण हरीम वचने प्रणाम
පා කියලා නෙමෙයි කියන්නේ පුතේ ප අපි උගුරෙන් ලොක් කරනවා මේක පයන් පඩුත්වෝ කියද්දී අර තොල මෙහෙම වෙනවා පයන් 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 නෙමෙයි පුතේ පයන් හරිද පයන් පඩුත්වෝ භාවිතා කරමු ඉන් ද ෂොලේ සිංහල මොළයේ ලෙලදුවෝ මේ වචනේ සිංහල තේරුම ලියා ගන්න පයන් පඩුත්වෝ භාවිතා කරමු හරි මගේ පුංචි දූල පුතාලා ලියන පොතේ දාගමු ෂෙඩ් පාඩු වින්දු කියලා මං කරන්නකො ලස්සන වැඩක් කියලා දෙන්නේ මං කරා ෂෙඩ් පාඩු වින්දු කියලා දාගෙන ෂෙඩ් පාඩු වින්දු කියලා දාගන්න ෂෙඩ් පාඩු වින්දු කියලා දාගෙන මොකක් දන්නවද කරන්න තියෙන්නේ දැන් අපේ පුංචි හරි අලියන් ලියන් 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 කලබලන කලබලන මේක වැඩි නැත්තම් නේද අපිට ඒ කොටසෙම එහාට යන්න පුළුවන් මේ වගේ බලමු කිමයි කාලා ඉවරව හතර වෙනකම් වෙලාව තියෙනවා ඉවරයි නේද හරි දැන් හොඳට ස්ක්‍රීන් එක දිහා බලන්න දැන් අපේ පුංචි දූල පුතාලට ස්ක්‍රීන් එකේ පේනවා අකුරු 1 2 1 2 3 4 5 අකුරු පහක් පේනවා පුතේ දැන් අපි යන්නේ ඔය ක්‍රියාකාරකම විදියට ඔය ඔයාලට ඔයාලට අහු වෙලා තියෙන අකුරු පහ තියෙන වචන මෙන්න මෙතනින් හොයන්න තමයි දැන් අපි යන්නේ. හරි. මෙහෙමයි කරන්න ඕන. අපේ කුංචි දූල පුතාලා අච්චු පුතේ පෙල්ල ගන්න දෙවෙනි පිටුව සහ තුන්වෙනි පිටුව. පුතේ ඔතන තියෙනවා ක්‍රියාකාරකම් අංක 1 අපි සාකච්ඡා කරපු සංවාදය. උරේ යඩල් එක. අන්න ඒ සංවාදයේ තියෙන අපි දැන් කතා කරපු අකුරු පහ යෙදිච්ච වචන තියෙනවා නම් tag ගාලා ලියන පොතේ ලියන්න ඕන තේරුමත් එක්ක. හරි එක මං කරන්න සර් දෙනවා විනාඩි 5ක කාලයක් හොයන්න බලන්න හොයලා ලියන්න බලන්න ඉස්කෝලේ යද්දි අපි ඔක්කොම කරලා යන්නේ ඒක නිසා පුතේ කිසි දෙයකට බය වෙන්න එපා ඔයාලා ඉස්කෝලේ පළවෙනි පාඩම පටන් ගන්නදී අපි පළවෙනි පාඩම ඉවරයි මේ පළවෙනි පාඩමේ භාගයක්වත් ඉවරයි අනිවාර්යයෙන් ඒක නම් ෂුවර් දැන් උදේින් පළවෙනි පාඩමේ භාගයකට ඇවිල්ලානේ රඩින් ගේටින් බලන්න අච්චු පොත් කියන පිටු ගණන් ගණන් කරලා ඉස්සර අපි එහෙමයි හරිද දැන් පොතක් ඉවර වෙන්න ලං වෙද්දි ගණන් කරනවා තා පිටු කීයක් ඉවර වෙන්න තියෙද කියලා ඒක තමයි අපේ මාතෘකාව ඉක්මන් කරා ලේසි වචන දිනා වචන පහක් වගේ ඔතන ඇති ගන්න පුළුවන් වචන බලන්න මාෂා මොකද කරන්ට් එක නැද්ද ආව මාෂා मंगल वचन पेरमी बलम වචන 6ක් ගන්න පුළුවන්. ඉක්මන් කරන් බලන්න.
මෙතන ඉන්නවා නියම ළමයි සෙට් එකක්. ඔයාලා කවදාවත් නැති ඒ කියන්නේ තියෙන උනන්දු ගණන් නැති කරගන්න එපා. මට මෙතන ඒ සාමාර්ථ දාන්න පුළුවන් නියම දරුවෝ සෙට් එකක් ඉන්නවා පිටේ. ඒ උනන්දු නැති කරගන්නත් එපා. දෙමළ භාෂාවේ දෙමළ විෂයෙ තියෙන කැමැත්ත කරගන්නත් එපා. ඉස්කෝලේ මොන දෙමළ ගුරුවරයෙක් යනවා තේසර් හරි ඉස්සරි උගන්වනවා තේරෙන්නේ නැති උනත් කිසි දෙයකට ඔයාලා වැටෙන්න එපා. ඔයාලා හරිම දෙමළ ඉගෙන ගන්න තමයි කොටු කුස ළඟට එන්නේ. ඉතින් ඒ උනන්දුව කවදාවත් නැති කරගන්න එපා ඔයාලා. මං ඒ ගත්ත වගකීම ඔයාලගේ අනිවාර්යෙන් අරගෙන යනවා පුතේ. ඒක නිසා හොඳ අවබෝධයෙන් හරිම නියමයි කියලා වැරදි කරගන්න දෙන්නේ. කරා ඉක්මනට හොයන්න ඊට පස්සේ සර් පෙන්නන්න හයිලයිට් කරලම මොනවද ඒ අපවචන කියලා මම ගන්න පුතේ මම කරන්නේ තව විනාඩි 3ක් දෙන්නම් 3:25 වෙනකම් හොඳයි අක්ලා හොඳයි විනිටි තේරුමත් ලියන්න ලේලි වරයි තේරුමත් ලියන්න ඒ වචන වල තේරුමත් ලියන්න හොඳයි බිනුදි බිනුදි තේරුම ලියලා නේද තියෙන්නේ හොඳයි බිනුදි පුතේ නියමයි හොඳයි හොඳයි නියමයි අලුතෙන් සම්බන්ධ වෙච්ච එක දැන් නියමයි හොඳයි වැඩ කරනවා තමන්ට ඉගෙන ගන්න කැමැත්ත තියනවා නම් ඒක තමයි දෙමළ විෂයට තියෙන්න ඕන දැන් මම ඒ ලෙවල් වලට බයොලොජි කරපු කෙනෙක් මගේ හීනේ තිබ්බ කුංචි කාලේ ඉඳන් ડોක්ටර් කෙනෙක් කෙනෙක් නමුත් මට ඒකට යන්න බැරි වුණා දැන් මෙහෙමයි මට ඒ ලෙවල් සයිඩ් එකක් තියෙද්දි මම ඊට පස්සේ තේරුම් ගත්තා මගේ දක්ෂතාවය තියෙන්නේ මෙතන කියලා නැත්තම් දැන් මම තව A level එක පාරක් කරා නම් අනිවාර්යෙන් මෙඩිසින් යනවා. නමුත් මගේ හිතව මට කිව්වා මට ගැළපෙන තැන මගේ ඇඟේ තියෙන දේ මේකයි කියලා. දැන් මම ડોක්ටර් කෙනෙක් වුණා නම් ඔයාලට දෙන්න මම කෙනෙක් ඩන්න දෙන්නත් පුළුවන්. නිකන් නම ડોක්ටර්. නමුත් අද ඉතාමත්ම පොඩි කාලයකින් පොඩි තුවක්කු කියන නම හොය ගමන් දන්නවා දෙමළ විෂය ගැන අයිත් වෙනවා. පොඩි තුවක්කු කියව මන් දන්නවත් තැනින් කියලා. ඇයි මගේ වෙනම ඉන්ස්ටිටියුට් එකක් තියෙනවා. ඉතින් හැම දෙම හදාගන්න තමන් මහන්සි වෙන්න ඕන මේ. දැන් මමත් හැමදේම තියනවා කියලා මම නිකන් ඉන්නේ නැහැ නේ. මමත් මහන්සිනා වැඩ එච්චරයි. ඔයාලටත් මේ මඟ පෙන්වීම දෙනවා. ඒක උපරිම ප්‍රයෝජනෙයි ගන්න පුතේ. අනිවාර්යයෙන්ම. ඉතින් අර ඒ උනන්දුව තියනවා නම් අපිට කරන්න බැරි දෙයක් නැහැ. උනන්දුව හදාගන්න මොලේ. හොඳයි අනුදි. අනුදි ඉන්නා නේද? හැංගිලා ඉන්නේ හොරා වගේ. හොඳයි බෝසදී. හොඳයි. හරි. අපි බලමු නේද? හොඳයි බෝසදී. බෝසදී පොඩ්ඩක් මට පෙන්වන්න පොතම අකුරු පොඩ්ඩක් බලන්න ඕන බෝසදී. ස්ක්‍රීන් එක ලං කරන්න. ඔහොම පොඩ්ඩක් බලා ගන්න අමාරුයි. කමක් නැහැ.
අපේ මේ කවුද අපේ මේ විනුතිගෙන් කොලිතුවක් සර්ගේ නම්බර් එක ඉල්ලගෙන සර්ට WhatsApp කරන්නකො ක්ලාස් ඉවර වෙලා විනුති පොඩ්ඩක් සර්ගේ නම්බර් එක දෙන්න යාළුවට හරි අපි යන් පාඩම ඉදිරි ටිකට හරි පුතේ දැන් සර් දුන්නේ ක්‍රියාකාරකම් විදියට අර අපි ඉගෙනගත්ත අකුරු යෙදිච්ච වචන හොයලා ලියන්න ඕන එක වචනයක් සර් හයිලයිට් කරනවා ඉක්මනට ලියා ගන්න හරි ලියලා ඉවරන් ඊ ලිව්වේ නැති අය සහ මේ වචනය ලියා ගත්තේ නැති අය ඉක්මනට ලියන්න ඕන අපිට මේ මාසේ පළවෙනි සතිය වල වගේ වෙදි මේ පාඩම ඉවර කරන්න පුළුවන්. ලබන සතියේ පුළුවන් මේ බොහෝ දුර මට හිතෙනේ විදියට බලමු. හරි. මේ වචනය ලියන ඉවර නම් ඒකේ පුංචි ඉරි කෑල්ලක් ගහලා තේරුම ලියා ගන්න ජනනි. අපි කතා කරමු මාතෘකාවම කෙනා ජනනි. හරි. ඔන්න ඊළඟට තව තියෙනවා තව අකුරක්. ඔන්න ලියා ගන්න. ඕක ලියලා ලියා ගන්න ශ්‍රී ලංකානේ පුතේ ශ්‍රී. ලියා ගන්න. ශ්‍රී तेरुं वेदगात तेरु मतमाव तो नोन श्री ईलंगटे थव वचन अक्स हाईलाइट करना सरस्वती किए ना एक लिया कर सरस्वती किए ना एक सरस्वती किया ना एक तेरु मलिया गांडे सरस्वती किया ला कि सरस्वती विद्यालय में सरस्वती देव मैंने किया लिया ने ता सरस्वती किया ने कर लिया गांडे सरस्वती किया ला इलांग वचन ये तमाय कुते हर्टन लिया गांडे कुते हर्टन ब्यागमु हर्टन हर्टन तेरु मलिया गन पुते हैटन हैटन ඊළඟ වචනය ලියා ගන්න බෙහිවලෙයි බෙහිවලෙයි මොනවලෙයිද බෙහිවලෙයි බෙහිවලෙයි ලියා ගන්න බෙහිවලෙයි තේරුම ලියා ගන්න පුතේ බෙහිවල බෙහිවල ඊළඟ වචනය සන්තෝෂම් කිව්වගම වචනේ තේරුමක් එනවා ලියා ගන්න සන්තෝෂම් සතුටුයි සන්තෝෂම් සතුටුයි සන්තෝෂම් සතුටුයි संतोषम सतुटुई संतोषम सतुटुई හරි එතකොට මම හිතනවා එකක් වැඩේ ඉවරයි කියලා හරි පුතේ එතකොට අපි බලන්න දැන් මේ පුංචි කාලයෙන් පැයක් ඉවරයි දැන් ඒ පැය ඇතුළත අපි ක්‍රියාකාරකම් ගණනාවක් කරලා ඔයාලගේ පොතේ ලියමින් මම හිතනවා ඉස්කෝලේ නම් මෙච්චර වැඩක් වෙන එකක් නැහැ කියලා විනාඩි 45ක කාලය ඇතුළත නමුත් මම මගේ වගකීම මං හරියට පෙළ දෙනවා පෙළ ගන්න අච්චු පොතේ 6 වෙනි පිටුව ෂර්ට් පාඩු 6 ඉක්මන් කරන් ෂර්ට් පාඩු 6
මේකෙන් දවසකට වැඩ ප්‍රමාණයක් කරගමු අපි. සරි. බලමු. ආසිරියරින් උදවියුඩන් සේවි මඩුප්පෝම් වසිප්පෝම් මින්දුම් වසිප්පෝම් ආසිරියරින් උදවියුඩන් සේවි මඩුප්පෝම් වසිප්පෝම් මින්දුම් වසිප්පෝම් ආසිරියරින් උදවියුඩන් සේවි මඩුප්පෝම් වසිප්පෝම් ලියාගමු අපි තේරුදේ ගුරුතුමාගේ උදව්වෙන් ලියාගන්න ගුරුතුමාගේ උදව්වෙන් සවන් දෙමු ගුරුතුමාගේ උදව්වෙන් සවන් දෙමු ගුරුතුමාගේ උදව්වෙන් සවන් දෙමු වසිප්පෝම් කියවමු වසිප්පෝම් කියවමු ගුරුතුමාගේ උදව්වෙන් සවන් දෙමු වසිප්පෝම් කියවමු පුතේ දැන් අපි කරන්න හදන්නේ හරිම ලස්සන වැඩක් මොකක් දන්නවද දැන් ඔයාලටම පේනවා අපි මේ වෙනකන් අර ඉගෙනගත්ත අකුරු පහ යෙදිච්ච වචන ටිකක් මෙතන තියෙනවා එකම අකුරු යෙදිච්ච වචනක් තියෙනවා නැත්නම් පුතේ වෙනස් අකුරු යෙදිච්ච වචනක් තියෙනවා ඉතින් ඒ විවිධාකාර විදියට ආපු ඒ අකුරු වලට ගැලපෙන වචන සහ ඒ අකුරු තමයි මෙතන මේ පෙන්වුම් කරලා තියෙන්නේ අපි පුංචි දූල පුතාලට අපි මුලින්ම පුතේ තේරුම ලියාගන්න ඉවර් සරස්වති ලියාගන්න පුතේ මෙතුමිය ලියාගමු වචනින් වචනේ ලියාගන්න වචනින් වචනේ ලියාගමු මෙතුමිය සරස්වති ලියාගන්න පුතේ සරස්වති කියන්න විනුති හැබැයි සාර වගේ දෙබස් කියන්න දුන්නා එක්කෙනා එක්කනට ආහා හරි කමන්නෑ නේද කමන්නෑ අපිට අග්ගාලේ වැරදි ඉවරයක් කරගමු හරි බලමු අපි ලියාගන්න පුතේ ඉවර් සරස්වති ලියාගන්න පුතේ මෙතුමිය සරස්වති ඉක්මන් කරන්න අනිත් අය මෙතුමිය සරස්වති ඊළඟට ඉදු ජම්බු ලියාගන්න පුතේ මේ ජම්බු ඉදු ජම්බු මේ ජම්බු ලියාගන්න ඉදු ජම්බු මේ ජම්බු ඉදු ජම්බු මේ ජම්බු ඉදු ජම්බු මේ ජම්බු අංක 3 ඉවර් හනුමාන් ලියාගන්න පුතේ මෙතුමා හනුමාන් ඉවර් හනුමාන් මෙතුමා හනුමාන් ඉවර් හනුමාන් මෙතුමා හනුමාන් ඉවර් හනුමාන් මෙතුමා හනුමාන් ඉවර් හනුමාන් මෙතුමා හනුමාන් ඊළඟ එක ඉවර් ශ්‍රී වික්‍රම රාජසිංහ ලියාගන්න පුතේ මෙතුමා ශ්‍රී වික්‍රම රාජසිංහ මෙතුමා ශ්‍රී වික්‍රම රාජසිංහ
මෙතුමා ශ්‍රී වික්‍රම රාජසිංහ මෙතුමා ශ්‍රී වික්‍රම රාජසිංහ මෙතුමා ශ්‍රී වික්‍රම රාජසිංහ ඊළඟට පුතේ බලන්න ඉදු හිමාලය මෙයා ගන්න පුතේ මේ හිමාලය ඉදු හිමාලය මේ හිමාලය ඉදු හිමාලය මේ හිමාලය අලුත් වාක්‍ය ඉවර් ලක්ෂ්මී මෙයා ගන්න මෙතුමිය ලක්ෂ්මී මෙතුමිය ලක්ෂ්මී හරි දැන් හොඳ අවබෝධයෙන් හොඳට අහගන්න උතේ ඔයාලගේ ඉස්කෝලේ දෙමළ උගන්නන ටීචර් හරි සර් හරි ඔතන දෙන්න පුළුවන් මුද්‍රාම් වාක්‍යම් පාරුංග ඉවර් සරස්වති කොඩිතුවක් උස මෙතනට දුන්නේ මෙතුමිය සරස්වති කියලා ඔයාලගේ ඉස්කෝලේ උගන්නන ටීචර් හරි සර් හරි දෙන්න පුළුවන් ඔතනට මෑය සරස්වති කියලා මෑය සරස්වති කියලා උතේ හොඳට මතක තියාගන්න අපේ ගමේ ඉන්න සරස්වති නෙමෙයි ඔය ඉන්නේ හරිද අපේ ගමේ ඉන්න සරස්වතිට නම් අපිට පුළුවන් මෑ සරස්වති කියලා කියන්න නමුත් ඔතන ඉන්නේ පුතේ මුළු ලෝකයක්ම අදහන සරස්වති දේව මාතාව ඒ කියන්නේ අපේ සංගීතයේ අධිපති දේව මෑණියෝ තමයි ඔය ඉන්නේ ඉතින් එයාට ගමේ ඉන්න සරස්වති යන්ටි ගන්න දාන්න පුළුවන්ද ආපෝ බෑ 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 එහෙම දාන්න බෑ හරිද එතකොට ඔතන ඉවර් මෑ කියලා දෙන්නත් පුළුවන් ස්කෝලේ ටීචර් නමුත් පුතේ හරිම වචනය තමයි මොකද්ද මෙතුමිය කියන වචනය ඒක හොඳට මතක තියාගන්න ස්කෝලේ සර් හරි මිස් හරි දුන්නොත් තර්ක කරන්න යන්න එපා මම ඔන්න කියලා තියෙන්නේ හරි නේද ඒක හරි තර්ක කරන්න යන්න බෑ මොකද එහෙම වෙන්න විදියක් නෑ නේ සර් අපිට කොණිතුවක් උස ඉගෙනුවනේ මෑය කියලා ගන්න බෑ ගමේ ඉන්න සරස්වති යන්ටි වගේ නෙමෙයි මේ සරස්වති දේවිය හරිද එහෙම ගන්න බෑ එහෙම කීකේ තර්ක කරන්න යන්න එපා සර් උගන්වන්නේ මොකක් හරි පොතකින් බලහගෙන වුණත් පුළුවන් නැත්තම් එහෙම වෙන පුතේ දෙමළ ගුරුවරු ඇත්තටම ලංකාවේ අඩුයි ඉතින් ඒක ලංකාවේ තියෙන ලොකු පුරප්පාඩුවක් ඉතින් ඒක මේ කඩිය තේරුම් ගන්නෙත් නෑ ඉතින් ඒවා අවශ්‍ය නැහැ හරි අපේ වැඩේට යමු ඒව ඕනේ නැහැ හරි දැන් ලියන පොත අරගෙන ෂේඩ් පාඩු 6 කියලා දාලා තක් දාලා ඔය වගන්ති 6 ලියා ගන්න පහලට ඉදිරියෙන් මේ වගේ තේරුමත් ලියලා ඒ වගේම තමයි දැන් ඔයාලට මේ ස්ක්‍රීන් එකේ පේන විදියට මේ බලන්න මේ සෝරි ඉන්න පොඩ්ඩක් ඔයාලට මේ පේන විදියට පුතේ මේ මේ අකුර හයිලයිට් වෙලා තියෙනවා මගේ දූල පුතාලා ඒ විදියටම ඒ අකුර හයිලයිට් කරගන්න හරිම නියමයි පත්ත නියමයි කියලා ඉක්මන් කරමු. දැන් ලබා දීලා තියෙන ඔබට වැඩ කරන කාලය. ඉක්මන් කරන්න පුළුවන් අපිට. අර දවසේ ගානට ඉන්න පුළුවන්. කඩින් ගේ පුළුවන්. සරි ඉක්මන් කරන්න. මංකරන් සර් දෙන්නේ විනාඩි 5යි හයිලයිට් කරලා වාක්‍ය ලියලා තේරුම් ලියලා ඔක්කොටම විනාඩි 7ක් විතර දෙන්න එක්මන් කරන්නකො ඔක්කොටම
පංකරන් लियन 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 कलबल नहीं लिया अरे आकुरु हाइलाइट करने मंगरा
මං කරන්නේ වෙලයි නේද හොඳයි තරුසි ඉවරද ඉවරද ඉවරනම් හෑන්ඩ් රේස් මාක් එක දාන්න පුතේ තේරුම් ලිය හොඳයි බිනුදි තේරුම් ලියන්නත් ඕන ආම ලියනවාද තම ලියනයි ඉන්නවා වගේ නේද ලියන් ලියන් ඉක්මන් කරන්නකෝ දයක්ලා ඉක්මන් කරන්න ඉක්මන් කරන්න ඉක්මන් කරන්න හොඳයි නෙත් මේ හොඳයි නෙත් පුතේ නෙත් මේ හයිලයිට් කරන්න හයිලයිට් එකක් නැත්තම් පුතේ පාට පෑනකින් යටින් ඉරියන් දින්ද මංගරන් මංගරන්
ඉවරද? හරි. පුතේ වෙලාව ඇති. බලන්න ඊළඟ ක්‍රියාකාරකම. ෂර්ට් පාඩු ඒලු. බලමු අපි. ඔයාලා ක්ලාස් එක ඉවර වෙලා ඉතුරු ටික කරගමු පුතේ. නැත්නම් අර මම දවසට ෂුවර් කරන් ඉන වැඩ ප්‍රමාණය කෙරෙන්න ඕන. නැත්නම් අපරාදෙනේ. හරි. බලමු අපි. පඩංගලකු පොරුත්තමාන සොල්ලේ වර්සික් ෆෝම් ඉනේ ෆෝම් ලියගමු පුතේ. Lemo Liagamu api pintura walata galapena Liagam pintura walata galapena pintura walata galapena pintura walata galapena पिंतूर वलट गैलपेन वचनय कियवमु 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 इने इप्पोम या करमु ඉනේපෝම් යා කරමු ඉනේපෝම් යා කරමු ඉනේපෝම් යා කරමු හරි දැන් අපේ පුංචි දූල පුතාලා ලියන පොත අරගෙන ලියා ගන්න පුතේ අනුමාත්‍රකාවක් විදිහට ෂර්ට් පාඩු ඒලු කියලා වෙන මුකුත් ලියන්න එපා කියන දේ විතරක් කරන්න ඉක්මන් කරන්නකෝ ෂර්ට් පාඩු ඒලු කියලා ලියන්නකෝ ඉක්මන් කරන්න වෙලාව නැහැ නාස්ති කරන්න වෙලාව නැහැ ඉක්මන් කරන්න शेट पाड़ वेलु की लिया का निक्मंट शेट पाड़ वेलु की लिया ले इवर वेला वाला लिया का नोन पहल ते मिन्न में वाचन टिक तेर ना दे हरे उन्नो ये वाचन टिक पहल ते लिया का निग्रियन से तेर उम्म देना हरे इक्मंग करंदे මගරමු හරි නැත්නම් මෙහෙම කරමු ටක් ගාලා අපි තේරුම් ටික අච්චු පොතේම ලියාගමුකෝ ඉක්මන් කරන්න එතකොට වැඩි තවල ඉසිනේ හරි ඉක්මන් කරන්න එතකොට ඔයාලට gedara diyeka ලියන්න පුළුවන් හරි බලන්න පළවෙනි වචනය ජර්නල් ජනේලය ලියාගන්න පුතේ පළවෙනි වචනය ජර්නල් ජනේලය පළවෙනි වචනය ජර්නල් ජනේලය පළවෙනි වචනය ජර්නල් ජනේලය දෙවෙනි වචනය පුතේ ලක්ෂ්මී ලක්ෂ්මී ප්‍රයාගන්න ලක්ෂ්මී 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 ඊළඟ වචනය පුෂ්පම් මල නැත්තම් පුෂ්පය දෙකම ලියාගන්න පුෂ්පය ඇලිරක් මල पुष्पय अलैरक मल देखम लिया सार्थक पुष्पम पुष्पय अलैरक मल अड़ हिमालय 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 हिमालय
හිමාලයම් කියන්නේ හිමාලය හිමාලයම් කියන්නේ හිමාලය ඊළඟ වචනේ ජම්බු කියන්නේ පුතේ ජම්බු ජම්බු කියන්නේ ජම්බු ඊළඟ වචනේ සරස්වති කියන්නේ සරස්වති Saraswati කියන්නේ Saraswati අදුත ෂෝල් ශ්‍රී ලංකා කියන්නේ ශ්‍රී ලංකාව කියන්නේ ශ්‍රී ලංකාව ශ්‍රී ලංකා කියන්නේ ශ්‍රී ලංකාව හරි එතකොට මෙහෙමයි ඔයාලා ලියන පොත අරගෙන ෂේප් පාඩු ඒලු කියලා දාලා මුලින් කරන්න ඕන මෙන්න මේ වචන ටික පහලට ලියා ගන්න එක මේ වචන ටික පහලට ලියලා ඒවා ඉදිරියෙන් ලියන්නේ ඒ වගේ තේරුම. ඒ වගේම තමයි කලින් කරා වගේම මෙන්න මේ වැදගත් අකුරු ටික highlight වෙන්නේකින් highlight එකක් ගාලා highlight කරන් යන්න තමයි තේරුණාද වැඩේ. හරි. ඔන්න ඔය විදියට ඒක කරගෙන ඉන්න අච්චු පොතේම ඔක යා කරන්න. අච්චු පොතේ මේ ටික යා කරගන්න. එතකොට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට අපිට ලබන සතියේ තියෙනවා මෙතන ඉඳගෙන වැඩ ගොඩක් කරන්න. මේක හරි. මෙතන ඉඳගෙන ක්‍රියාකාරකම් අංක 8 ඉඳන් 15ට කරගෙන යන්න තියෙන අපිට ගොඩක් 8 9 10 ඊළඟට 11 ඔන්න ඔතනින් තමයි ඊළඟ කොටසට අපි අවතීන වෙන්නේ. අතනින් මේ අක්ෂර ටික ඉවර කරලා අපි කෙනෙක් ගැන කොහොමද වාක්‍යයක් ලියන්නේ අන්න ඒ ටික අපි කතා කරනවා. ලබන සතිය නම් පාඩම ඉවර කරගන්න බැරි වෙයි බොහෝ දුරට. අපිට පුළුවන් ඉක්මනට අපි පාඩම ඉවර කරලා අපේ වැඩ ටික පිළිවෙලට කරගෙන යමු. එතකොට ඒ වැඩ ටික කම්ප්ලීට් වෙනවා. එතකොට ඔන්න ඔය ටික තමයි අද දවස් අතුරත කරේ. අද යාළුවෙකුට පන්දේට සම්බන්ධ වෙන්න බැරි වුණා නම් අනිවාර්යයෙන්ම මේ කට්ටිය රෙකෝඩින් එක බලන්න කියන්නේ. එතකොට ප්‍රශ්නයකින් තොරව ඒ වැඩ ටික සාර්ථකව කෙරෙනවා. එතකොට උගන්වපු ටික හොඳට බලාගන්න පුතේ නිකන් ඉන්නේ පාකිසිම අවස්ථාවක වැඩ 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 විතරයි. අනිවාර්යයෙන් වැඩ ටික හරියට කරලා තමන්ගේ ජීවිතය හදාගෙන ලොකු ගමනක් යන්න බලාපොරොත්තු වෙන්න. හරි. එහෙනම් අපි ලබන සතියේ හම්බෙමු. වණක්කම් ආයුබෝවන්. මුන්මණි හෙල්තුනේ පෙරවන් සරණයි. අදත් වාරම් මීන්දුම් සද්දිකෝ. සරි.